සදා බුද්ධි සම්පන්න පින්වත්නි සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරන්න යෙදුණු උතුම් ධර්මයට අනුව අපේ ජීවිතය සකස් කර ගැනීම සඳහා අපේ මේ ජීවිතය සකස් කරගෙන සසර ජීවිතය සුවපත් කරගන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඒකින්ද ධර්ම ශ්‍රවණා බිලාසී පින්වත් අය හැම මොහොතකම අදිෂ්ඨාන කරගන්න ඕනේ. මම ධර්මයේ ශ්‍රවණය කරලා මේ ජීවිතය සාර්ථක කරගෙන සසර සූපත් කරගෙන උතුම් නිවනින් සැනසීම සඳහාම ධර්ම ශ්‍රවණය කරනවා කියන අදිෂ්ඨානය ප්‍රාර්ථනා තියාගන්න ඕනේ. නිවන් මාර්ග ධර්ම දේශනා මාලාව මේ අත දන්නවා අපි ප්‍රායෝගික පැත්තට වඩා නැඹුරු කර ගැනීම සඳහා සංවිධානය කරගත්ත ධර්ම දේශනා මාලාවක් කියලා. මෙහි අපි ධර්ම කරුණු ඒක රාශී කරගත යුතුව තියෙනවා. මේ දිනවල අපි සාකච්ඡා කරමින් ඉන්නේ බොජ්ජංග ධර්මය පිළිබඳවයි. ඒ පිළිබඳ සාකච්ඡා කර කර ඉන්න අතර කාලයයි ඒ ධර්ම දේශනා කිහිපයයි මේ සාකච්ඡා කරන්නේ. එයින් ධම්ම විජය සම්බොජ්ජංගේ මං හිතන්නේ අද දවසේ මේ ධර්ම දේශනාවෙන් ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා. ධම්ම විජය සම්බොජ්ජංගේ කියන්නේ මොකක්ද කියලා, බොජ්ජංගේ කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරගත්තා අපි. බොජ්ජංගේ කියන්නේ බෝධියට අංග වෙන, බෝධියට හේතු වෙන, බෝධිය කියන්නේ අවබෝධය. අවබෝධයට හේතු වෙන, අවබෝධ කරගන්න අපේ අවබෝධය කියන්නේ තන පංච උපාදානස්කන්ධය ගැන තමන් ගැන අවබෝධය. තමන් ගැන අනුන් ගැන තියෙන මේ යථාභූත අවබෝධයට හේතු වෙන හිතෙන්ම එවැනි අවබෝධයක් ඇති වෙන්න හිතෙන්ම නැగిලා එන්න ඕන කාරණා. හිතෙන්ම නැగిලා එන්න ඕන ස්වභාවය ධම්මවිජය සම්පෝඥංගයයි. අතර පොත්පත් වලින් විතරක් කාරණා හොයාගෙන අවබෝධ කරන්න යන කෙනා සිහිය ගැන කල්පනාවක් නැහැ. එයාට එතන කරුණ එකතු වෙනවා. එහෙනම් එයාට එකතු වෙන්නේ බහුසුතභාවය විතරයි. ඒ බහුසුතභාවය යොදවන්න ඕන අපේ මේ ක්‍රියාවලියට. යොදලා වෙන් කර ගන්න ඕනේ. අනේ වෙන් කර ගැනීමෙන් පංච උපාදානස්කන්ධය ගැන තමන්ට අවබෝධ වීම සඳහා තමන්ගේ ඇතුළාන්තයෙන් එන අවශ්‍යතාවය. එකක් තමයි දන්න බව. මේ අනිත් එක තමයි මේ දන්න දේ මේකත් එක්ක ගලප ගන්නකොට ඒ අරමුණ කෙරෙහි තමන් දන්න දේ ගැන සිහිය තියෙන. නේද? ඊළඟට වෙනත් කොහෙවත් හිත යන්න නොදී වෙනත් පැති වලට යන්න නොදී මේකම ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන වීරිය තියෙන. නේද? ඒ වගේ බොහෝ අංගයන් ඕනද නැද්ද මේක තේරුම් ගන්න? නේද? ඒකෙම අලවාත හිත අලවා තියන්න ඕනේ. අයෙන් සිතෙන් වෙනත් දේවල් වලින් බාධා ඇති නොවෙන්න ඕනේ. මේ ඔක්කොම එකට මිශ්‍ර කරපු නේද කැටි කරන ගතියක්. මේ ඔක්කොම එකට එකතු වෙලා ඒ අරමුණට යන්න ඕනේ. ඉතින් මේ වගේ අපි තුල පින්වත්නි මේ సంతානය අපේ මේ సంతානය ඒ වගේ සකස් වෙනවා. එතකොට ඒ ධම්මවිජය සම්බොජ්ජංගය ඇති වෙන්න නම් අවශ්‍ය කරන ඒ ඇති කර ගැනීම සඳහා මුලින්ම අපි ධම්මවිජය සම්බොජ්ජංගය මොකක්ද කියලා මතර පෙරේද දේශනාවේදී අපි හොඳින් පැහැදිලි කරා. ඊට පස්සේ ඒක ඇති කර ගන්න ඕන කරුණු ගැන සාකච්ඡා කරමින් හිටියා. ඊයේ දවසේ අපි සාකච්ඡා කරා පරිපුච්ඡ කතා කියන්නේ මොකක්ද කියලා කෙටියෙන් සාකච්ඡා කරගත්තා. ඒ කියන්නේ ප්‍රශ්න විචාරණ ස්වභාවය. මේ දැනගත්ත ධර්මයේ පිළිබඳව තමන් ඒවා විමසන ස්වභාවය. බෙද බෙදා බල බල නැවත සාකච්ඡා කරනවා, නැවත විමසනවා, නැවත සාකච්ඡා කරනවා, නැවත විමසනවා, කරුණු අහනවා, ප්‍රශ්න අහනවා, අන්න එහෙම අහලා තමන්ගේ පැත්තට ගලප ගන්න ස්වභාවය. වස්තු විසද කිරියතාව කියලා සඳහන් කරා. ඒ කියන්නේ තමන්ගේ පරිසරය සහ තමන්ගේ ශරීරය අඳින ඇඳුමේ ඉඳලා තාම පිරිසිදුව ක්‍රමානුකූලව වාසය කිරීම. තුන්වෙනි කාරණාව විදිහට දැන් අපි සාකච්ඡා කරමින් ඉන්නේ ඉන්ද්‍රිය සමත්ත ප්‍රතිපාදනතා. මේ ඉන්ද්‍රියන් සමතත්වයේ තියාගන්න දක්ෂ වෙන්න. මොනවද ඉන්ද්‍රියන් කියලා කියන්නේ කියලාත් අපි දැනගන්න. මොනවද ඉන්ද්‍රිය කියන්නේ? සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රියන් සමතත්වයේ තබා ගැනීම සඳහා තමන් දක්ෂ වෙන්න ඕනේ. හරිද? ඒ සඳහා අපි ඊයේ සාකච්ඡා කරා ශ්‍රද්ධාව සහ ප්‍රඥාව සමපැත්තේ තියෙන්න ඕනේ කියලා. ශ්‍රද්ධාව හැදෙන්න නම් නිවැරදිව ඒ ශ්‍රද්ධාව කියලා කියන්නේ බුදුරජාන් වහන්සේ ගැන, ධර්මය ගැන, මහා සංඝරත්නය ගැන තියෙනා වූ විශ්වාසනීය ඇතුළාන්තයෙන් නැමිච්ච වෙනත් පිහිටක් සරණක් නැහැ.
නේද මට වෙනත් වෙනත් දෙයක් නැහැ මේකම තමයි කියලා අතුලාන්තයෙන් එන හැඟීමයි එතකොට බුදුරජාන් වහන්සේ ගැන මේ ශ්‍රී ශරීරය දැකලා බුදු පූජාවන් විතරක් කෙනෙක් කර කර ඒවා විතරක් කර කර ඉන්නවා නම් ඒකෙන් ඒක නිකන් අමූලික ශ්‍රද්ධාවක් වෙනවා ඒක ප්‍රඥාව මිශ්‍ර වෙන්නේ නැහැ පිනත් බුදුරජාණන් වහන්සේ ගැන අපි පුද පූජාවන් විතරක් කර කර ඉන්නවා නම් දැන් මෙහෙම හිතන්න මට හිටියා හොඳ තාත්තා කෙනෙක් නැත්නම් සීයා කෙනෙක් කියලා හිතන්න මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම ඉතාම යහපත් තත්ත්වයට පත් කරේ මේ සීයා කියලා හිතන්න ලොකු සේවයක් කරා කියලා එහෙම කෙනෙක් හිටියා කියලා හිතන්න මොකද මම තාත්තා කියලා ගත්තේ නැද්ද තාම ඒක හිතා ගන්න බෑ සමහරවගේ තාත්තලා ඉන්නවනේ තාම ජීවත් වුණත් නේද එතකොට ඔන්න සීයා කියලා හිතන්න එතකොට ලොකු සේවයක් කරලා මේ සීයා මැරෙන වෙලාවේ කිව්වා පුතේ මම බලාපොරොත්තු වෙන්නේ මම අරගෙන ආපු ප්‍රතිපත්තිය මම ඉතාම ගුණවන්තව අපිටම ගුණවන්තව ජීවත් වුණා කියලා නේද අපේ නම්බුව තියාගෙන પરම්පරාවේ නම්බුව තියාගෙන යහපත් විදිහට ජීවත් වෙන එකයි මම බලාපොරොත්තු වෙන්නේ කියලා කියලා මැරෙන්න ඉස්සෙල්ලා එහෙම කියලා තිබ්බා ඒ විදිහට එහෙම ලා මැරුණා කියලා හිතන්න දැන් අපි මොකද කරන්න ඕන 100ට දානි දෙනවා 100ගේ ෆොටෝ එකක් තියලා මල් පූජා කරනවා තව නොයේකුත් දේවල් කරනවා කියලා හිතන්න එහෙම කර කර වැරදි විදිහට හැසිරෙනවා අර නම්බුව නැති වෙන විදිහට හැසිරෙනවා කියලා හිතන්න වැරද්ද නේද අපි මොකද්ද කරන්න ඕන නේද ඒ බලාපොරොත්තු වෙච්ච දේ නේද එතුමා බලාපොරොත්තු වෙච්ච දේ කරන්න ඕනේ බුදුචාන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද ව්‍යක්ත විනීත විශාරද බහුශ්‍රත ධර්මදර ධර්මයන්හි පිහිටි අනුධර්මයන්හි පිහිටි අන්න එහෙමයි බලාපොරොත්තු වෙන්නේ නේද ගුරුවරයාගෙන් අසා ගන්න දේ කියන දේශනා කරන විභජනය කරන බෙද බෙදා බලන පරමත ධර්මයෙන් විසඳාලන ප්‍රාතිහාරයක් කර ධර්මය දේශනා කරන පිරිසක් බිහි වෙන තුරු මම පිරිනිවන් පාන්නේ නැහැ කියලා තමයි බුදුරජාණන් වහන්සේගේ අදහස උනේ නේද එතකොට මම ඒ එක්කටවත් දායක වෙන්නේ නැහැ කියලා හිතන්න දායක වෙන්නේ නැතුව මගතොට හරි දැන් වෙසක් දවසේ පොසොන් දවසේ ඉඳලාමත් මේවත් මතක් කරන්න එපා බණ කියන ගම නේද වෙසක් දවසේ පොසොන් දවසේ බුදුරජාණන් වහන්සේ ගැන අදහසක් ඇති කරගෙන කප්පරුකකුත් අරගෙන තවත් මොන හරි එකක් අරගෙන හරිද වාහනේකුත් ලෑස්ති කරගෙන ඩෝල් එහෙමත් ඒකට දාගෙන කෑ ගගහා සමහර අය මත්පැන් බොනවා සමහර අය නටනවා පන්සිල් කඩනවා කෑ ගහනවා හූ කියනවා ගිල් අතෙන් ගිල ලොකු පූජාවක් තියෙනවා වැඩද අපි දෙන දානයක් වුණත් අපේ පින්නත් නේ ගෙදර දෙන දානයක් කියන්නේ එච්චර ලොකු එකක් ඕනේ නැහැ ගෙදර දෙන දානයකදී මොනවද බලපාන්නේ තමන්ගේ ඇතුළාන්තයෙන් තියෙන සීලය බලපන්. හරිද? ඒ දෙන අයගේ සීලය ඒක ලබා ගන්න අයගේ සීලය බලපාන එක මහත්ඵල මහානිසංස. තමන්ගේ සීලයත් බලපන්. හරිද? දහමෙන් දැහැමින් හම්බ කරගත දේ බලපන්. කොච්චර දේවල් බලපානද මේ දානයේ මහත්ඵල මහානිසංස වෙන්න. අපි මොකවත් බලන්නේ නැහැ. මේක ක්‍රියාවක් විදිහට කරන්න විතරක් උත්සාහ කරනවා. ඒක හරියන්නේම නැහැ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රද්ධාව විතරක් උපදවාගෙන හරියන්නේ නැහැ. හරිද? බුදුරජාණන් වහන්සේ ගැන නිකම්ම අනේ අපේ ශාස්ත්‍රවරයන් වහන්සේ මගේනේ. හරි. නේද? කුලමල වලින් ආවා, එක එක දේවල් වලින් ආවා, උප්පත්තියෙන් ආවා නේද? මට උරුම වෙලා තියෙන රට කියලා අපි කිසියම් රට ගැන හැඟීමක් නැතුව රට රකින්න කියලා නිකම් මේ සටන් විතරක් කරන හැබැයි හැඟීමක්. එහෙම සටන් කරන අය තමයි අන්තිමට බලයක් එහෙම ආවට පස්සේ රට කන්නේ. නේද? සම්පූර්ණයෙන්ම හැඟීමක් තිබ්බනම් කන්නේ නැහැ. ඊට පස්සේ කන්නේ නැහනේ මේ හැඟීමක් තිබුණා නම් නේද රට ගැන හැඟීමක් තියෙ නැත්තෝ රට රැක ගන්න අවශ්‍ය කරන සියලු දේ සිද්ධ කරන්න ඕනේ ඉතින් ඒ වගේ බුදුරජාන් වහන්සේ ගැන හැඟීමක් තියෙ නැත්තෝ මොකද කරන්න ඕනේ ඒ හැඟීම නේද ඒ නිවැරදි හැඟීමෙන් කටයුතු කරන නම් තමයි ප්‍රතිපත්තියට එන්න ඕනේ හරි අන්න ඒ ප්‍රතිපත්තියට ඇවිල්ලා කටයුතු කරන්න ඕනේ එතකොට තමයි තමන්ට නිදහස දැනෙන්නේ තමන්ගේ හිතේ නිදහස දැනෙන්නේ නැත්තම් මොනවා වුණත් අපිට මේ හිතෙන් නිදහස් වෙන්න බෑ පිටත් මේ හිතේ තියෙන බරෙන් නිදහස් වෙන්න බෑ ප්‍රඥාව දියුණු වෙනකොට මේ හිත මේ ලෝකයෙන් අයින් වෙනවා හරිද අර කුෂ්ඨ රෝගයක් කස කසනකොට සැපයි තමයි හැබැයි තව එක වැඩි වෙනවා හැබැයි කුෂ්ඨ රෝගී හොඳ වුණොත්
ලොකු සැනසීමක් දැනෙනවා. හරිද? අන්නේ කුෂ්ඨ රෝගේ කසනවා වාගේ මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් එකතු කරගන්න අය ඒවා හින්දා සතුට වෙනවා තමයි. හැබැයි ඒවත් එක්ක ඒවා ගැන තියෙන ආසාව තව තව වැඩි වෙනවා. ඒකෙන් මේ හිතෙන් නිදහස් වෙන්න හම්බෙන්නේ නැහැ. ලෝකේ කරකුණාවේ, ලෝකේ පළුදුණාවේ, ලෝකේ කැඩුණාවේ, ලෝකේ විනාශුණාවේ නමුත් ඒවා වළක්වන්න මම උත්සාහය ගන්නවා. නමුත් මගේ හිත ඒවා වෙනස් වුණා කියලා සැලෙන්නේ නැති තත්වයට පත් කරගත් දවසේ තමයි Taman සැනසීමෙන් ඉන්නේ. අන්න ඒකට ක්‍රමානුකූලව පත් වෙනකොට විසඳුමක් නැතුව කිසිදු විසඳුමක් නැතුව මේ සංස්කාරයන්ගෙන් පිළිසරණ පතලා අසරණ වෙලා ඉන්න අපිට. නේද මොකද්ද ඒ? පිළිසරණ පතනවා කියන්නේ. ආ බලන්න. කාගේ පිටද කාගේ සරණද පතලා තියෙන්නේ? කියලා අහන්න. නේද? දරුව ගැන මොකද අදහස? ඒ කට්ටිය මට පිට වෙයි පොඩ්ඩක් නැත්තම් සරණ වෙයි. ස්වාමියා භාර්යාව ගැන මොකද අදහස? ආදරය කරන අය ගැන මොකද අදහස? දෙමව්පිය ගැන මොකද හැම වෙලේම අදහස? අපි ඒ කට්ටිය ළඟින්ම තියාගෙන මේ පෝෂණය කර කර ළඟින්ම තියාගෙන බලාපොරොත්තු තියාගෙන ඉන්නේ මොනවා ගැනද? ඒ කට්ටිය මට පිට වෙයි සරණ වෙයි කියලා නේද? ඉතින් කාගවත් පිටක් සරණ නැතුවට හුඟාක් කරලා තමන්ට අදහස් වලින් ගැලපෙන නේද සහකාරයෙක් සහකාරියක් හොයාගන්න. ඔයාගෙන හිතන මෙයාගෙන් මට පිටක් සරණක් තියෙයි මං ගොඩාක් ආදරය කරන හින්දා නේද මේ පැත්තිනුත් ගොඩක් මට ආදරය කරන හින්දා පිටක් සරණක් වෙයි කියලා. හම්බෙනවද? හම්බෙනවද? හම්බෙලා වගේ හැබැයි සද්දයක් නැත්තේ. සතු දන්නෝ දන්නවා ඒක. ඒක ඒ අයගෙන් අපිට නොලැබුණා නෙවෙයි අපිටත් එයාලට දෙන්න පුළුවන් කමක් නැහැ අපේ හිත හැම වෙලේම වෙනස් වෙනවා අපේ හිත වෙනස් වෙනකොට නේද නැතුව බෑ කියලා හිතාගෙන හිටිය අයගෙන පසු කාලේන හම් වෙනකොට මග ඇරලා යන ස්වභාවයක් තියෙනවා දැක්කොත් ඉවරයි කියලා ඒ තරමට මේවා වෙනස් වෙනවා ඒක මේ සංස්කාරයගේ ස්වභාවය වෙනස් වෙන පළුදු වෙන නැති වෙන සංස්කාරයෙන් පිටක් සරණක් පතල වැඩක් වෙන්නේ නැහැ අපි ලොකු අමාරුවක වැටෙනවා එකකින් වෙන්නේ අන්න ඒකෙන් අයින් වෙන්න නිකන් බෑ. හරි. අන්න ඒකෙන් අයින් වෙන්නේ ධර්මය තුල තියෙන ප්‍රතිපත්තියේ යෙදීමෙන්. අපේ හිත ඒකෙන් අයින් වෙන්න අවශ්‍ය කරන ශක්තිය උපදවා ගන්න. ආන් එතකොට අපිට මට තිබ්බ සියලු ප්‍රශ්න විසඳුවේ බුදුරජාණන් වහන්සේය කියලා Tamanට ශ්‍රද්ධාව. හරිද? ඒ ශ්‍රද්ධාව ප්‍රඥාව මිශ්‍රිත ශ්‍රද්ධාවයි. ඒක තමයි අපි උපදවා ගන්න ඕනේ. ඒක අචල ශ්‍රද්ධාවක්. ඒකයි කියන්නේ සෝවාන් පුද්ගලයාට हरिद दृष्टि එනම් බලාපොරොත්තු කැඩෙන්නේ නැහැ කියන්නේ අන්න දුකක් ඇති වෙන්නේ දුක් ඇති වෙන්නේ නැහැ බලාපොරොත්තු කැඩීමෙන් දුක් ඇති වෙන්නේ නැහැ පවත්වා ගන්න පුළුවන් කියන අදහසක් ඇත්තේ නැහැ ඉතින් ඔන්න ඔය தත්වයන් හින්දා තමයි ඒ தත්වයන් හින්දා තමයි සෝවාන් පුද්ගලයා තුළ අචල ශ්‍රද්ධාවක් උපදින්නේ අචල ශ්‍රද්ධාවක එක හෙල්ලෙන්නේ නැති ශ්‍රද්ධාවක් අන්නේ ශ්‍රද්ධාව තමයි ප්‍රඥාව මිශ්‍රිත නිවැරදිම ශ්‍රද්ධාව ඉතින් එතෙන් තමයි අපි ළඟා වෙන්න බලන්න ඕනේ අනිත් අය පූජා කරන හින්දා මගේ අයිතිය අහවල් අය අහවල් ආගමේ මට අයිති ආගම බුද්ධ ආගම හරිද ආන් එහෙම හිතාගෙන බුද්ධ ආගම රැක ගන්න හදනවා ඒක ඒ රකින්න පුළුවන් විදිහ නෙවෙයි ඒ ධර්මයේ රැකෙන්නේ නැහැ එහෙම අඩුපුළු අතර ගත්තට ධර්මයේ රැකෙන්නේ නැහැ හරි එතකොට ඉතින් ඒක හින්දා අපි බලන්න ඕනේ තමන්ගේ ප්‍රතිපත්තියට එන්න අඩුපුළු අතර ගත්තා කියලා හරියන්නේ නැහැ ප්‍රතිපත්තියට එන්නුනේ ප්‍රතිපත්තිය තමයි නියම කඩුව නියම අසුගත ධර්මය ආරක්ෂා කරගන්න. ඉතින් ඒ වගේ නියම ශ්‍රද්ධාවක් ඇති වුණොත් ඒක ප්‍රඥාව මිශ්‍රිත ශ්‍රද්ධාවක් බවට පත් වෙනවා. හොඳයි. ඊළඟට පින්වත්නි යම්කිසි කෙනෙක් කුට මෙන්න මෙහෙම වෙනවා. වීරිය වැඩි වෙනවා කියලා හිතන්න. දැන් පළවෙනි ඉන්ද්‍රිය ශ්‍රද්ධාව දෙවෙනි ඉන්ද්‍රිය වීරය ගොඩාක් වීරය වැඩි වෙනවා ඒ කියන්නේ අපි ඔක දැන් ධර්මයේ පැත්තකින් තියලා මේ අපි මේ විභාග ගැන පොඩ්ඩක් ගමුකෝ හරිද මේ
දැන් පළවෙනි එකම දැන් ඕකම අපි ගමුක අපිට තේරෙනවා එතකොට තේරෙනවානේ ඕනම සිද්ධියකදී මේවා ඕන වෙන හැටි ඔන්න අපිට අපිට තේරෙනවා මේ උසස් අධ්‍යාපනය කරලා වැඩක් නැහැ වගේ අදහසක් આવොත් මේක කරලා දියුණු වෙන්න බෑ හරිද ඒක විශ්වාස නැහැ කියලා ළමයෙකුට ඒ පිළිබඳ විශ්වාසය නැතු වෙනවා ඇත්තටම මේ විශ්වාසය නැති වුණොත් කෙරෙයිද ඒ වැඩේ මේ හිත ඒ පැත්තට යන්නෙම නැහැ ආන් ඒ වගේ තමයි ශ්‍රද්ධාව බුදුරජාණන් වහන්සේ ගැන තියෙන ධර්මයේ ගැන තියෙන ශ්‍රද්ධාව ඒ වගේ තමයි මේ කෙනෙකුට මේක දැන් අර විභාගෙ හැම කිට්ටුවෙද්දි විශේෂයෙන් විභාග ප්‍රශ්න පත්‍රෙ හැම අතර ගත්තහම නේද කොහොම හරි මේක කරන්න ඕන කොහොම හරි මේ සැරේ මම කරගන්නවාමයි කරගන්නවාමයි කියලා සමහර අයට ලොකු වීරයක් උපදිනවා නේද එහෙම ලොකු වීරයක් ඉපදෙච්ච අයට හුඟක් වෙලාවට මොකද වෙන්නේ අර කියන්නේ හදිස්සි වුණාම නේද කොරහේ කටේවත් අත දාගන්න බැරි තරම් කලබල වෙනවා කියලා ආන් එහෙම නොසන්සුන්කම් උපදිනවා. වීරේන්ද්‍රිය වැඩි වෙනකොට ඒක උද්දච්චයට යනවා නොසන්සුන් පැත්තට යනවා. හරිද? එතකොට බලන්න ඕන අපි නොයේකුත් දේවල් මෙනෙහි කරලා මෙනෙහි කරලා මෙනෙහි කරලා ප්‍රඥා ආදිය නැතුව ශ්‍රද්ධාව එහෙම අඩුව වීරිය විතරක් උපදිනවා. සමාධිය එහෙම අඩු වෙලා වීරිය උපදිනවා. ඉතින් එයා හරි කලබලයි දැන් මේ ධර්මය අවබෝධ කරගන්න ඕනේ කියලා. ඒ වීරිය හින්දා මෙයාට භාවනා කරන්න ඉඳගත්තහම වැඩි වීරිය හින්දා මං කියන්නේ වීරිය ඉහළට ගිහලා අනිත් වීරිය ඉහළට යන්න ඕන අනිත් ඒවත් එක්ක වීරිය අඩු කරන්න කියලා නෙමෙයි මේ කියන්නේ හරිද සමාධියත් එක්ක වීරිය ඉස්සරහට යන්න ප්‍රඥාවත් එක්ක වීරිය ඉස්සරහට යන්න ශ්‍රද්ධාවත් එක්ක වීරිය ඉස්සරහට යන්න හරිද හිතේ එකවර ඒ කියන්නේ අපි ගොඩ නැගිලා හදනවා නම් ඒ බිත්ති ටික උස්සන්නේ කොහොමද රවුමට මේක අඩියක් ඉස්සුවා නම් ඊළඟ එකත් අඩියක් ඊළඟ එකත් කවුරු එක එක කවුරු මොකද කරන්නේ නැහැ පොඩ්ඩක් ඉන්නකෝ මේ පැත්ත ඉස්සලා වහලෙමු කියලා ඒක උඩට ඉස්සුව කඩාගෙන වැටෙන නේද ඒ වගේ හොඳින් අපිට වීරිය තියෙන්න ඕනේ හැබැයි ඒ වීරිය තියෙන්න ඕන කොහමද නේද අනිත් දේවලුත් එක එහෙනම් වීරිය විතරක් වැඩි වෙලා නොසන්සුන් වුණොත් මොකද කරන්න ඕනේ සිහිය සමාධිය වැඩි වෙන්න කරන්න ඕන දේවල් කරන්න ඕනේ අනිත් ඉන්ද්‍රියන් සමතත්වයකට පත් කරගන්න බලන්න ඕනේ ඊළඟට සමාධිය වැඩෙනවා සමහර කෙනෙකුට ප්‍රබලව සමාධිය වැඩෙනවා නමුත් ප්‍රඥාවෙන් ඒකට අදාළ දේ දෙන්නේ නැහැ දැන් සමහර ඇත්තෝ පළවෙනි මූලික භාවනාව පටන් ගන්නකොටම නාසිකාව අග අපි තුමු ආනාපාන සති කියලා නාසිකාව අග අරමුණු කරපු ගමන් ඒකාග්‍රතාවයකට පත් වෙනවා දැන් එයා හිතනවා මම ලොකු ඉතින් හොඳයි සමාධියකට යනවා ඇත්ත නැත්නම් පිම්බීම හැකිලිම අරමුණු කරලා ඒකාග්‍රතාවයකට පත් වෙනවා සමාධිය තියෙනවා දැන් අහන පස්සේ දැන් ඉතින් මොකද කරන්නේ? දැන් මෙතනින් එහාට මොකද කරන්නේ කියලා? කරන්න දෙයක් නැහැ එතකොට. හරිද? ඊළඟට මේ සමාධිය විතරක් වර්ධනය වුණොත් පින්නන්දි තමන්ට කරන්න දෙයක් නැහැ. ඒකට අදාළ නුවණ එන්න ඕනේ. මම දැන් මොකද කරන්න ඕනේ කියලා නුවණ එන්න ඕනේ. එහෙනම් ප්‍රඥාව තියෙන්න ඕනේ. ප්‍රඥාව නැති සමාධියෙන් නේද මොකක් හරි කර සමාධිය වර්ධනයට ඇති වැඩක් වෙන්නේ? නැහැ. ඒ විතරක් නෙවෙයි සමාධියේ තියෙන බාධාව තමයි සමාධිය හැම වෙලේම වීරිය අඩු සමාධිය හැම වෙලේම කොහෙටද බර ඒක නින්දට බරයි හරිද ඒකෙන් ලොකු සෝයක් දැනෙනවා ඒ සමාධි සෝයත් එක්ක තව ටිකකින් මොකද වෙන්නේ තීන විද්‍යාවකට නැගිලා ඒ වීරිය මිස්ස වෙන්නේ නැහැ වීරියෙන් ඔසවා වීරිය කෘත්‍ය අපි මේ ටික තේරුම් ගත්තාම හරි පින්නත් නේ ශ්‍රද්ධාවෙන් අපිට කෙරෙන්නේ අධිමෝක්ෂය සඳහා ලොකු රුකුලක් ලබා දෙනවා ඒ සඳහා විශ්වාසයක් ඇති කරනවා ඒ මාර්ගයේ යොදවනවා වීරයෙන් සිද්ධ වෙන්නේ තමන් එක්ක ඔය වගේ මිශ්‍ර වෙන දේවල් දැන් තේරුණානේ වීරිය එකතු වෙන්න ඕනේ සිහිය එකතු වෙන්න ඕනේ එහෙම කියලා වීරයෙන් සිද්ධ වෙන්නේ තමන්ට ඒ එකතු වෙන අනිත් කාරණා ඔක්කොම දැන් සමාධිය ඇති වුණා මේ සමාධිය නැවත උස්ස උස්ස දෙන එක ඒ කියන්නේ ඔසවා දමනවා වාගේ තමන්ගේ හිතෙන්ම අර අදාළ අවබෝධයට අදාළ කරුණු නේද කරුණු ඉහළට ඇදලා ගන්නෙ හැම වෙලේම ඒකෙන් තමයි ඒක දැනෙනවා අපිට වීරිය කියන්නේ මොකද්ද කියලා දැනෙනවා නේද කියද්දි තේරලා තියෙනවනේ වීරිය කියන්නේ මොකද්ද කියලා අර කුසීතකමෙහි වැටෙන්න නොදී අපි කුසීතකමෙහි වැටෙනවානේ පාඩම් කරද්දිත් එහෙමනේ නේද කුසීතකමෙහි වැටෙනකොට නෑ මම මේක කරනවා කියලා අර ඇතුළෙන්ම එන වීරියෙන්න ඕනේ නේද ආන් එහෙම ඒ අර අර ආපු දැන් ලොකු උනන්දුවක් ඇති වෙලා පාඩම් කරනවා ළමේ පාඩම් කරනකොට මෙයා කිරා වැටෙන්න පටන් ගන්නවා අර තමන්ට දැනෙනවා මං කිරා වැටුණා කියලා. දැනෙනකොටම නෑ කියලා නේද? යටිතල් උඩුතල්ට තද වෙලා නෑ මම මෙහෙම කරනවා කියලා. තමන්ගේ අතුලාන්තයෙන් අතුලාන්තයෙන්ම උස්සා තබන ගතියට කියනවා වීරිය කියලා. හරිද?
අරමුණ අතහරින්නේ නැතුව ඒ අරමුණේම රැඳෙන ගතියට කියනවා සිහිය කියලා. ආ දැන් අපි පාඩම් කරන ළමයි පොතේ අරමුණ. ඉතින් පොත දිහා බලන් ඉන්න. ඉතින් අපරාද මේ ළමයා වීරයක් තියෙනවා. හරිද? පොත දිහා බලාගෙන මේක කරගෙන යන හැබැයි හිත වෙන කොහෙද ගිහිල්ලා. ඉතින් ඒක ඒකදී යා නිදියලත් නැහැ. නේද? පාඩම් කරලත් නැහැ. අන්න ඒ වගේ මේ අවබෝධය දක්වා යන ගමනේදීත් එයාට මේ සතිය කියන එකෙන් අපිට උඩට උස්සලා ඒ අරමුණ අත නොහැර යන චෛතසිකය තමයි සතිය කියලා කියන්නේ. ඊළඟට ප්‍රඥාව කියලා කියන්නේ ඒ අපි ගත්ත අරමුණේ ඇත්ත తত্ত্বය අපේ හිතට වටහා දෙන ඇත්ත තේරුම් කරලා දෙන හිතේ තියෙන ක්‍රියාකාරීත්වය කියන ප්‍රඥාව කියලා. මේ ඔක්කොම එකට කැටි කරලා හරියට නිකන් අර නේද මොන හරි අපි හිතමුකෝ මේ එක එක දේවල් දාලා අපි පොළුයි පිටි දාලා දැන් රොටි හදන්න එකක් ඇනුවා කියලා ඔක්කොම මිශ්‍ර කරලා ඒවා ඇලෙන්නේ නැහැ නේද ඒවා විසිරි විසිරි යනවා හැබැයි මේකට වතුර දැම්මොත් අන්න වතුර හින්දා මේක ඇලෙනවා අන්න ඒ වගේ එකට කැටි කරලා ගන්න අර කලින් ඇති වෙන මේ සියලු චෛතසිකයන් එකට කැටි කරලා ගන්න ස්වභාවයට කියනවා සමාධිය කියලා ඔන්න ඔය ඉන්ද්‍රියන් පහම සම තත්ත්වේ තියා ගන්න ඉතින් එකට කැටි කරන එක තියෙනවා තිබ්බට වීරය නැහැ ඉතින් උසල දෙන්නේ නැහැ උසල දෙන්න නැත්නම් මොකද වෙන්නේ? යන්නේ ඉඳන් පටන් ගන්න. ඊපස් නින්දට බාර. හරිද? වීරය තියෙනවා ප්‍රඥාව හෝ නැත්නම් මේ එකට කැටි කරන සමාධිය සමාධිය නැහැ. සමාධිය නැති හින්දා වේගෙන් විසිරෙන්න පටන් ගන්න. හරිද? වේගෙන් විසිරෙන්න පටන් වීරය විතරක් වැඩි වුණොත්. වීරය වැඩි කර ගන්න ඕන තමයි. මේකේ තේරුම වීරය වැඩි කර වීරය අඩු කර ගන්න කියන එක නෙවෙයි. ඉන්ද්‍රියන් සම තත්ත්වයෙන් පවත්වාගෙන ඉස්සරහට යන්න ඕන. හරිද? දැන් රෝද හතරකින් යන්න තියෙන වාහනයකට රෝද තුනකින් යන්න පුළුවන්ද? රෝද තුනකින් යන්න පුළුවන් වාහනයකට නම් රෝද තුනේ යන්න පුළුවන්. ඒක හදලා තියෙන හැටි. හැබැයි හතරෙන් යන්න හදලා තියෙන එක තුනෙන් යන්න බෑ. නේද? ඒ වගේ මේ අවබෝධය සඳහා යන ගමනේදී මේ ඔක්කොම ටික එකවර ඔසවා තබා ගන්න. ඔක්කොම ටික එකවර ඔසවා තබා ගන්න තමන් දක්ෂ වෙන්න ඕනේ. මට දැන් මගේ පැත්තෙන් දැන් වීරිය අඩුයි, ප්‍රඥාව අඩුයි, සිහිය අඩුයි උපේක්ෂාව අඩුයි ආකාරයෙන් ඒ තමන්ට අවශ්‍ය කරන විදිහට බොජ්ජංග ටිකත් එහෙමයි ඒ වගේමයි මේ ඉන්ද්‍රියන් ගැනත් තියෙනවා. ඒකට ඉන්ද්‍රියන් සමතත්වයට පත් කරගත්තේ නැත්නම් සද්ධා වීරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රියන් සමතත්වයට පත් කරගත්තේ නැත්නම් පින්නේ මොකද වෙන්නේ? ඒ තනත්තාට ධර්ම අවබෝධය ලැබෙන්නේ හරි ධර්ම අවබෝධය ලැබෙන්නේ. ඒකයි අපි හරි පරිස්සම් වෙන්න ඕනේ කියන්නේ. සමහර ඇත්තෝ මේ පුද පූජාවන්ට හරියට ගරහන. ඒක හොඳද? නෑ. පහලට දාලා කතා කරන්න ඕනේ පුද පූජා තියෙන කට්ටියක් ඉන්නවා. කවුද? පුද පූජා විතරක් කර කර යමක් ඉන්නවා නම් එයාට පොඩ්ඩක් නිග්‍රහ කරන්න ඕන අපිට. ඇයි? කෙනෙක් මූලිකව මේ ධර්මයේ තුලට එන්නේ අපි ඇයි නැග්ග ඉන්නේ මගට පයින් ගහන්නේ? නේද? මම ඉස්සෙල්ලාම සම්බන්ධ වුණේ අහන් බලන්න. මම ඉස්සෙල්ලාම ධර්මය කියලා සම්බන්ධ වුණේ භාවනාවකටද ධර්මදේශනයකටද පොඩි කාලෙම නැත්නම් මොකක් හරි වෙසක් හරි පොසොන් හරි මොනවා හරි අන්න එහෙම තිබ්බ පින්කමකට උත්සවයකටද කැමැත්තෙන් සම්බන්ධ වුණේ? බලහත්කාරයෙන් නම් පොඩි කාලේ යන්න ඇති. පොඩි කාලේ ධර්මදේශනාවකට බලහත්කාරයෙන් ගියා නම් අනිවාර්යෙන් බුදි නැත්නම් අරේ ගිහින් නටනවා නේද? මිදුලේ ගිහිල්ලා නටනවා. හරි කැමැත්තෙන් ඉස්සෙල්ලාම ගියේ මොනවටද? ඔය වගේ නේද? ඉස්සෙල්ලාම ඔය වගේ තියෙන පූජාවකට නේද? උත්සවයකට එහෙම එකට. ආන් ඒ වගේ එකට දෙක තුනකට යනකොට තමයි අපිට නේද ධර්මයේ ශ්‍රවණය වෙලා ආශ්‍රය කරන්න ඕන අය හම්බෙලා, ඒ කියන්නේ කල්යාණ මිත්‍රයෝ හම්බෙලා ටික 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 මේ පැත්තට නැඹුරුනේ. මම නැග්ගේ එතනින්. දැන් මං ගරහලා හරියනවද එතෙන්ට? නෑ. මම දැන් මොකද කරන්නේ? මම දැනගන්න ඕන මං නැග්ගේ ඉනිමකට පයින් ගහන්නේ නැතුව ඉන්න. හැබැයි පුද පූජා විතරක් තියෙන තැනින් කවුරු හරි හිර වෙලා නම් නැවතිලා නම් ඒක විතරක් කර කර ඉන්නව නම් මං එයාලට අවවාදයක් විතර දෙන්න ඕනේ. ඕක බුදුරජාණන් වහන්සේ ඕක විතරක් කර කර ඉන්න කියලා අනුමත කරපු එක නෙවෙයි කියලා. ඒ කියන්නේ ඉන්ද්‍රියන් ටික සමව පවත්වා ගන්න අපි හැම වෙලෙම වග බලා ගන්න ඕනේ. අනිත් අයට උපදෙස් දෙන්න. ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රියන් මේවා පිළිබඳව අපි පසුව තව විස්තර වශයෙන් කතා කරන්න පුළුවන්. ඉන්ද්‍රිය ධර්මයන් ගැන කතා කරලා අවල් වලදී. හොඳයි. කොහොම නමුත් ඒක තමයි ඇත්ත தත්ත්වය. ඒක තමයි ඇත්ත කතාව. එහෙමනම් ඉන්ද්‍රිය සමත්ත පටිපාදනතා
කියලා කියන්නේ මේ ධම්මවිචේ සම්බොජ්ජංගය ඇති කරගන්න අවශ්‍ය කරන දැනුම. හරිද? ඊළඟට අපිට ඕන වෙනවා දුප්පඤ්ඤ පුද්ගල පරිවර්ජනතා. ප්‍රඥාවක් නැති පුද්ගලයින්ගෙන් අපි පොඩ්ඩක් බැහැර වෙන්න ඕනේ. ඒක හැමතැනකදීම එහෙමයි බැහැර වෙනවා කියන්නේ මේ ඔහෙට කිසිම ධර්මයක අදහසක් නැහැ. හරිද? මම ඉන්න පැත්ත පළාතෙන් දෙපා කියලා ගැටීම් ඇති කරගන්න එක නෙවෙයි. ඇයි අපි ඒ කට්ටියෙන් බැහැර වෙන්න ඕනේ? පානින රිලවුන්ට ඉනිමන් තියන්න එපා කියන්නේ ඇයි? පැනගන්න තවත් දේශ වෙනවා. කවුද පානින රිලව? ධර්මය තුලට අපි ගැට ගහන්න හදනකොට අපේ හිත හැම වෙලෙම බලන්නේ මොකද? පානින්නමයි හදන්නේ නේද? එහෙනම් පානින රිලවා කියලා අපි කිව්වේ තමන්ගේ හිතට. හරිද? මේ හිත අපි කොච්චර කෙලස් වලින් අයින් කරලා එක තැනකට ගැට ගහලා තියන්න හදුවත් එයාගේ වැඩේම කොහෙන් හරි කෙලස් කොට පැන ගන්න ගන්න උත්සාහය සසර පුරුද්ද හින්දා. එතකොට දුප්පඤ්ඤ පුද්ගලයෝ ප්‍රඥාවක් නැති පුද්ගලයෝ එකතු වුනහම එයාලා හැම වෙලෙම කියන්නේ මොකද්ද? අයියෝ මේ ලෝකේ සැප විඳින්න නේද? බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තුල දුක ගැන කතා කරනවා. ඒක ගැන සැප ගැන කතා කරනවා බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තුල. ඒ ගැන මොකවත්ම අදහසක් නැහැ. දුක් ගැන කතා කරනවා. බුදුරජාන් වහන්සේ වැඩියෙන් කතා කරලා තියෙන්නේ සැපද දුකද? සැප ගැන නේද? නිකන් සැප නෙවෙයි වෙනස් නොවන සැපක් ගැන. අනිත් අය නම් කතා කරන්නේ නිකන් සැප ගැන. බුදුරජාන් වහන්සේ කතා කරලා තියෙන්නේ නේද වෙනස් නොවන දුකට හේතු නොවන සැපයක්. එහෙනම් වැඩියෙන්ම සැප ගැන කතා කරලා තියෙන්නේ බුදුරජාන් වහන්සේ. ප්‍රඥාවන්ත පුද්ගලයාට විතරයි ඒක තේරෙන්නේ. අනිත් අය ඒ විදිහට කියනවා. ඊළඟට අපාය තියෙන්නේත් මෙහෙ, දිව්‍ය ලෝකේ තියෙන්නේත් මෙහෙ. ඔය ඉතින් ඔක්කොම මිත්‍යා දෘෂ්ටි වපුරන නේද? ප්‍රඥාවක් නැති පුද්ගලයෝ කියන මේ ලෝකේ විඳින්න කියනවා. මේ ලෝකේ බුදුරජාන් වහන්සේ මොහොතක්වත් අකුසලය අනුමත කරේ නැහැ. ලෝභ දේශ මොහ අනුමත කරේ නැහැ. ආන් එහෙම තියෙද්දි මේ ලෝකේ විඳින්න යයි කියලා කියනවා. මේක විඳින්න හම්බෙච්ච එක. හරිද? අර කියන්නේ නේද කාලා බීලා නාලා ඇඳලා ඉන්න මරුණත් සැපයි කියලා කියන්නේ. නේද? එහෙම ඉඳලා මරුණත් සැපයි කියනවා. ඉතින් මොන හරි කන දේ, බොන දේ, නාන දේ, අඳින දේ හැමදාම කරන්න වෙලාද නැද්ද? මේ මොහොතේ මම මොන හරි හොයාගෙන කෑවා කනකොට මට සැප වේදනාවක් ඇති වුණාද? ඒ සැප වේදනාව එතනම ඉවරද නැද්ද? එතනම ඉවරද නැද්ද? නේද? ඒ වගේ ඊසරයක් එකම සැප වේදනාව දැන් ඉවරුණාද? තවත් මට හොයන්න වෙලා තියෙනවා නේද? එතකොට අන්න ඒක නොදැන පස්කම් සැපෙහිම ඇලී ගලී ඉඳ හේතු වෙන දේවල් සාකච්ඡා කරන්න හැම වෙලෙම කතා කරන්න හැම වෙලෙම කියන්නේ කවුද? නුවණ නැති පුද්ගලයෝ. ආන්ගේ පුද්ගලයෝ එහෙම කතා කරනකොට පස්කම් සැපේටම පණින්න ලෑස්ති වෙලා තියෙන මගේ හිතත් මොකද කරන්නේ? ඔව් තල්ලුවක් දැම්මා. නේද? ඒකයි පණින රිලවා කියලා කිව්වේ. ඒකයි එයාට ඉනිමක තිබ්බා වාගේ ලේසි තවත් පැනගන්න මේක ඒ පැත්තට නැගිලා. ඒකින්ද ප්‍රඥාවන්තව කතා කරන පුද්ගලයෝ නැතුව තමන්ට තේරෙනවා. ආශ්‍රයට එනකොට තේරෙනවා පින්නන්නේ අපිට. ආශ්‍රය කරන විශේෂයෙන් අපි දැනගන්න නේද? චීවරේකුත් දරාගත්තේ මව් දෙමව්පියන් භාභෝග සම්පත් අතහැරලා නේද? බුදුරජාන් වහන්සේ දේශනා කරපු අරමුණට යන්න ටික දවසක් යනකොට කිට්ටු වෙන කෙනෙක් හින්දා. කිට්ටු වෙන අය කිට්ටු වෙන්නේ මොකටද කියලා සිහියෙන් වාසය කරන්න ඕනේ. ලාභ සත්කාර කෙරෙහි සිහියෙන් වාසය කරන්න ඕනේ. ආන්ගේ වාසය නැකරුවොත් මොකද වෙන්නේ? ආය පංචකාම සම්පත්තියෙහි හිත වැටෙන්න පටන් ගන්නවා. ආය විනාශ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක හින්දා අපි ඒ ප්‍රඥාවෙන් දුබල දුප්පාඤ්ඤ පුද්ගලයෝ හිමීන් සැරේ බැහැර කරන්න ඕනේ. ක්‍රමානුකූලව තමන්ගේ ජීවිතයෙන්ම අයින් කරගත්තත් කමන්නේ. ඇයි කියන්නකෝ? මං හැමදාම කියන්නේ මේක වරද්ද ගත්තොත් තමන්ට තනියම මුණ දෙන්න වෙනවද නැද්ද? ඒක විතරක් අමතක කරන්න බෑ අපිට. මට බොහෝ දෙන් ලෙන්ගතු අය ඉන්නවා. මට බොහෝම එකතු වෙලා මේ දවස්වල නේද හොඳට කටයුතු කරන අය ඉන්නවා. හැබැයි මම මොනවා හරි මේ කණ්ඩායමත් එක්ක එකතු වෙලා පවක් කරගත්තොත් විඳින්න ගිය වෙලාවට අපි එකට විඳිමු, මං මේ ටික කරලා දෙන්නම්කෝ කියලා කවුරුවක්වත් නැහැ. මං හැමදාම කියන්නේ නේද? ගොම කුරු මිනිහෙක් වෙලා ඉපදිලා ගොම ගුලිය කරකවන්නුනොත් ඔය යාළුව කවුරුවක්වත් එන්නේ නැහැ. පොඩ්ඩක් ඉඳ මං ගිහින් දෙන්නම්.
නියම තල්ලු කරන්න දැන් ඉතින් නේද හරකෙක් වෙලා ඉපදිලා කරත් බැන්දොත් පොඩ්ඩක් ඉන්න මං ඉදිරිපත් වෙලා මේ අපේ හිටපු යාළුවානේ මෙයා මේ අපිත් එක්ක එකතු වෙලා වැරදි කරපු හින්දා තමයි හරකෙක් උනේ අනේ මෙයාව බේර ගන්න ඕනේ කියලා මාව බේර ගන්න නේද කවුරුවකට ඇමතිවරයෙක් ඉන්නෙත් නැහැ ඈ දන්න අය ඉන්නෙත් නැහැ ඥාතීන් ඉන්නෙත් නැහැ මං ගැන ඉල්ලීම් කරන්න කවුරුවක්වත් එන්නේ කරත් බැඳලා දුක් විඳින සතාව බේර ගන්න කවුරුවත් එනවද? එයාට වතුර ටික දුන්නද කියලා බලන්න කවුරුවත් එනවද? එයාට කණ්ඩ ටික වෙලාවට දුන්නද කියලා බලන්න කවුරුවත් එනවද? කණ්ඩ දෙන්න අමතකුණුත් දවස් ගණන් බඩගින්න ඉන්න වෙනවද නැද්ද? නේද? එයාව මස් කඩේට තල්ලු කරන් යනකොට උද්ඝෝෂණය කරන්න කවුරුවත් එනවද? නේද? නෑ එයාව බේර ගන්න කවුරුවක්වත් නෑ. තනියම ඔක්කොම දුක් ටික විඳින්න. එහෙනම් නේද අද මේ තනියට ප්‍රඥාව නැති දුස්සීලේ දැන් දැන් මේ වෙනකොට සීල් රකින්න එපා කියලා වන් කට්ටියක් කියනවා. සීල් රකින්න ඕනේ නැහැ කියනවා. සමාධිය ඕනේ නැහැ කියනවා. හරිද? තවත් එක එක දේවල් ඕනේ නැහැ කියනවා. පිළිවෙත ඕනේ නැහැ කියනවා. ඒවාට බැඳිලාය තියෙන්නේ කියලා කියනවා. පිළිවෙත තියෙන කැමැත්ත අයින් කරන්න කියනවා. මේ වගේ නොයේකුත් විෂම ධර්මයන් එන්නේ දුප්පාඤ්ඤ පුද්ගලයන්ගෙන්. එයත් කියනවා සෝතාපට්ටි ඵලය කියන්නේ බුදුරජාන් වහන්සේ ගැන ධර්මයේ ගැන මහා සංඝරත්නය ගැන යම් ශ්‍රද්ධාවක් තියෙනවා නම් ඒ ඒ ඒ ශ්‍රද්ධාව තියෙනවා නම් ඒක එතනින් එයා සෝතාපට්ටි වෙනවා ඒකට කියනවා සෝතාපට්ටි ඵලයේ ඉන්න කට්ටියට අරක් බොණ්ඩත් පුළුවන් කියලා හරි එතකොට මේ වගේ තමන්ට හිතිච්ච අදහස් කියන පුද්ගලයන්ගේ වහනකර අපිට මොකද වෙන්නේ ඕකේ හැටි දෙයක් නෙමෙයි සෝවාන් වෙන එක මූණේ hina රැල්ලක්ම වාගෙන ඉන්න. එතකොට හරි එක දිගට hina රැල්ලක් තියාගෙන ඉන්න. එතකොට සෝවාන් වෙනවා. මටත් හොඳ පල්ලම. ඒ සිල් රකින්න ඕනෙත් නෑ මොකක්වත් ඕනේ hina රැල්ලක් හදාගෙන ඉන්න. හරි. එතකොට hina සෝවාන්. නේද? ඒක අලුත් සෝවාන් එකක් හැදෙනවා. ඉතින් මේ වගේ දුප්‍රඥ පුද්ගලයන්ගෙන් අයින් වෙන්න ඕනේ. හරි ඒ අය හින්දා අපිට යන මාර්ගේ යන්න හම්බෙන්නේ නෑ. ඒ ගැන ත්‍රිපිටකයට අනුකූලව තමන්ගේ පැත්තෙන් හොයලා බලා ගන්න. ඇයි අපි මේවා කියන්නේ නේද? දේශයෙන් අනිත් අය හෙලා දකින්නේ නෙවෙයි අපි ධර්මයේ තුල ඉන්නේ නැත්නම් බේරා ගන්න ඕනේ කටි උදව් උපකාරයක් කරන්න ඕනේ කරුණාවෙන් මෛත්‍රියෙන් උදව් උපකාරයක් කරන්න ඕනේ. වැරදි තැන ඍජුවම පෙන්වලා දෙන්න ඕනේ. වැරදි තැන ඍජුවම පෙන්වලා දෙන්න. හරිද? ඒක නොකර සිටීමේ දඬුවම මේ වෙනකොට අපිටම හම්බෙලා තියෙනවා. ඒකින්ද අපි දැඩි තීරණයක් අරගෙන තියෙනවා. කිසිම කතාවක් නැහැ ඍජුවම ධර්මය තුල තියෙන දේ වැරදි විදිහට ධර්මයේ අර්ථකත ගන්නන අයව ඍජුවම මේ ඒවා පෙන්වා දෙනවා ඒ ඇත්තන්ටත් යහපතක් වීම සඳහා හොඳයි ඒ වගේම තමයි ප්‍රඥාවන්ත පුද්ගල සේවනතා හරිද අපි ඊයේ දවසේ කතා කරා 50 ආකාරයකින් පංච උපාදානස්කන්ධය පිරික්සන්න දක්ෂ වෙන්න ඕනේ කියලා එහි උදයව්‍ය විතරක් උදය වය කියන தත්ය ආකාර 50කින් පංච උපාදානස්කන්ධය පිරික්සන්න ඕනේ. එකකට 10 ගන්න. ඇතිවීමට 5යි නැතිවීමට 5යි ඔය විදිහට. දැන් ඒව දැනගන්න නම් අපි කාවදාස්ත්‍ය කරන්න ඕනේ. අන්න ප්‍රඥාවන්ත පුද්ගලයා ආස්ත්‍ය කරන්න. ආන් එයා මට කියලා දෙනවා මන්ට දුකක් ඇති වෙලා පීඩණයෙන් ඉන්න වෙලාවක කියලා දෙනවා. ඕක ගැන මෙහෙම හිතන්න. හරිද? එහෙම නැත්නම් මට වීරිය වැඩි වෙලා මම නොසන්සුන් වෙලා ඉන්න වෙලාව කියලා දෙනවා. ආ දැන් සමාධිය වැඩි කරගන්න. සමාධිය වැඩි වෙලා වීරිය අඩු වෙලා වීරියට සාපේක්ෂව සමාධිය වැඩි අඩු වෙලා මේ සමාධිය වැඩි වෙලා යම් කුසීතකමකට වැටෙමින් ඉන්නකොට කියනවා දැන් වීරිය වැඩින කටයුත්ත කරන්න කියලා. හැම වෙලේම මගේ ආසන්නේ ඉන්න ප්‍රඥාවන්ත පුද්ගලයා මාව මේ සංස්කාරයෙන් ගලවා ගන්න නිබඳව උපරිම දායකත්වය දරනවද නැද්ද නේද එතකොට මගේ පැත්තෙන් මම කරන අර ගොංකන් ටික තියෙන නේද මොනවද ගොංකන් මැරෙනකොට දාලා යන්න වෙන දේවල් එකතු කිරීම නේද මෙහෙමත් එකක් කියයි කියලා හිතුවේ නෑ නේද ජීවිතය කරන ලොකුම ගොංකම මොකද්ද මැරෙනකොට මැරෙනකොට දාලා යන්න වෙන දේවල් ජීවත් වෙන්න වෙන කියන්නේ ජීවිතේ පවතින තාක් කල් පාවිච්චි කරන්න ඕන දේවල් ටික එකතු කරගත්තら කමන්නේ ඉන්න බෑ නේද මේක ඉන්න බෑ
මැරෙන්න නැතුව ඉන්න බෑ නේද ජීවත් වෙලා ඉන්න බෑ ඒ හින්දා ඒ සඳහා ප්‍රමාණවත් දේවල් ටික එකතු කරගන්න ආ ඒ මදි නම් මගේ දරුවන්ටත් අවශ්‍ය කරන තා එක પરම්පරාවකටවත් ඔන්න ටිකක් එකතු කර අර කමන්න ආ දෙවෙනි પરම්පරාවටත් ඕන වෙන මොන හරි ටිකක් එකතු කර අර කමන්න මුනු පුරාවත් දැක්කනේ ඇහෙනවා ඒත් මදි එතන උනොත් එහාට මදි නා නේද අපේ මිනිස්සුන්ට තියෙන තණ්හාව මෝඩකම කොච්චරද කියලා නම් පුළුවන් නම් මගේ දෙමුණු පුරාට මෙන්න මේ බිත්තර ටික අරන් තියන්න ඕනේ කියලා බිත්තර හිටන් අරන් තියන්න බලයි තව ටිකක් අල් ගිහින් නේද ආගේ යන දේවල් අරන් තියන්න බලයි දැන් ගොංකම එක තියෙන ලොකුම ගොංකම තමයි මැරෙනකොට දාලා යන දේවල් විතරක් එකතු කිරීම මැරෙනකොට දාලා යන දේවල් විතරක් කියලා කියන්නම් ඒවත් එකතු කරන්න ඕනේ ඒවා විතරයි නම් එකතු කරන්නේ මැරෙනකොට අරන් යන්න දෙයක් කොච්චර ලස්සන කතා තියෙනවද නේද වල ළඟටම එන්න පුළුවන් ඒවා මොනවද නේද ඈ ගෙදරට ගෙදරින් මිනිහ තියෙන තැනට විතරක් එන්න පුළුවන් ඒවා මොනවද දේශනාවේ තියෙනවනේ නේද අන්තිමට තමන් එක යන්න පුළුවන් එකම දේ තමයි තමන් ඒක රාසි කරගන්න සිතේ උපදින්නා වූ කුසලයන් අකුසලයන් නේද එහෙනම් අන්න ඒ විදිහට ප්‍රඥාවන්තයා තමන්ට සිහිය උපද්දවනවා නිබඳව නිබඳරව සිහිය උපද්දවන අන්න ඒකින්ද අපිට නුවණ ඇති කරගෙන නැත්නම් ධම්මවිචේ සම්බොජ්ජංගය ඇති කරගන්න නම් අපි පන්න පෑන්නුවත් ගැහුවත් හරිද මොනවා කරත් ප්‍රඥාවන්ත පුද්ගලයෝ නම් අතරින් ඇලි ඇලි ඉන්න කොහොම හරි කරලා ඒ ගොඩේම කොහොම හරි ඉන්න ඕනේ අපිට හරිද නැත්නම් අපේ හිත ආයසරයක් අනිත් පැත්තට වැටෙන්න පටන් ගන්නවා අපේ ජීවිතයේ ප්‍රශ්නය ටික කල්යාණ මිත්‍රයා පැහැදිලිව හිතන්න ඕන විදිහ ධර්මානුකූලව විමසලා විසඳලා දෙනවා ප්‍රඥාත් පුදුල මෙතන මෙහෙමයි හිතන්න ඕන මෙතන මෙහෙමයි හිතන්න ඕන මෙතන මෙහෙමයි හිතන්න ඕන කියලා විසඳලා දෙන්නේ ප්‍රඥාවන්ත පුද්ගලයායි අනිත් අයට එහෙම විසඳලා දෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ ඊළඟට ගාම්භීර ඥානචර්ය පච්චවේක්කනතා අපි දන්නවා බුදුරජාණන් වහන්සේ ඒ වගේම සරියුත් මහ රහතන් වහන්සේ මුගලන් මහ රහතන් වහන්සේ මහාකාශ්‍යප මහ රහතන් වහන්සේ නේද මේ විදිහට මේ පෙළහැර ගත්තොත් එහෙම මහා ගැඹුරු ඥානයන් ඇති කරගත්ත චර්යාවන්ත නැද්ද එතකොට අදකාලීනවත් නේද මහා වාසික රේරුකාණී චන්දවිමල නායක ස්වාමීන් වහන්සේ නාවිනී අරියධම්ම ස්වාමීන් වහන්සේ නේද නාවිනී අරියධම්ම ස්වාමීන් වහන්සේ කියන්නේ එක තැනක සඳහන් කරනවා කොච්චර ප්‍රඥාවකින් ජීවත් වුණාද කියලා 2011 වර්ෂයේ වස් කාලයේදී ඒ මාස 3ක කාලය එක මාත්‍රි අකුසලයක් ඇති වුණාන්සේ කියලා තියෙනවා හරිද අනවශ්‍ය වෙලාවක නිදිමතක් ඇති වුණා නම් කුසලයක්ද අකුසලයක්ද අකුසලයක් කෑමක් දැකලා ගිජුකමක් ඇති වුණා නම් කුසලයක්ද අකුසලයක්ද අකුසලයක් කවුරු හරි ටිකක් නුරුස්සන විදිහට එහෙම මෙහෙම කරකෙන්න ගිහලා පොඩ්ඩ තරහ ගියා නම් කුසලයක්ද අකුසලයක්ද අකුසලයක් නේද තමන්ගේ කකුල ගලේ වැදිලා තරහ ගියා නම් කුසලයක්ද අකුසලයක්ද අකුසලයක් නේද අර වචනේ විතරක් අහලා බෑ හරි ඇහැට මෙහෙම රූපයක් පේනකොට ස්ත්‍රී රූපයක් හෝ පුරුෂ රූපයක් හෝ රූපයක් පේනලා සුභ හැඟීමක් ඇති වෙනවා නම් අනේ කොච්චර ලස්සනද කොච්චර හොඳද කොච්චර ප්‍රියකරුද කොච්චර සුන්දරද කියලා මාත්‍රිය හැඟීමක් ඇති වෙනවා නම් කුසලයක්ද අකුසලයක්ද උන්නාන්සර බොරු කියලා නේද බොරු කියලා පව පුරව ගන්න කිසිම වුණාවක් තිබුණේ නැහැ උන්නාන්සේට වෙනමම එහෙම එකක් කියලා වෙනම ගෞරව නම් වුණාම ඇති කරගන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ තමන්ගේ தත්වේ හුවා දක්වන්න වුණාවක් තිබුණේ නැහැ මේවා මාධ්‍ය මට කිසිම අකුසලයක් ඇති වුණේ නැහැ කියලා මාන්නෙන් අකුසල් පුරවගෙන කියපු එකක් නෙවෙයි මේ තමන් ළඟ හින්ටි ගෝලෙයින්ට අපවත් වුණාට පස්සේ අපිත් එහෙම එකක් කියලා තියෙනවා දන්නේ ගෝලයන්ට තමන්ගේ ළඟ ඉන්න සාත් සප්පායම් කරන අයට ප්‍රකාශ කරලා තිබුණා මට කිසිම අකුසලයක් නැතු මං ජීවත් වුණා මේ මාස්කු මාස කියලා. එල්ලමත්ද? නේද? එහෙනම් උන්වහන්සේ අම්මගේ තාත්තගෙන් හැදිච්ච කෙනෙක් නෙවෙයිද? බත් කාපු බත් නොකාපු කෙනෙක්ද? නෑ පාසල් නොගිය කෙනෙක්ද? නෑ ඒ ඔක්කොම කරපු කෙනෙක්. ගෝවිතැන් කරන පවුලක ඉපදිලා නේද? මහා වීරයෙක් විදිහට අන්තිමට අපවත් උනේ. එහෙනම් මට බැයිද එහෙම? ආන්ගේ උතුම් චර්යාවන් තමන්ගේ ජීවිතයට එකතු කර අචංචා හාම්දුරු නේද වගේ ඒ මහා ගාම්භීර මහා උතුම් චර්යාවන්
රේරුකාණී චන්දවිමල ස්වාමීන් වහන්සේ ලියපු පොතක්. ඒක එක පරිච්ඡේදයක් මාසෙකින් ලියන්න පුළුවන් ද අපිට? මං අහන්නේ ඒක එක පරිච්ඡේදයක් එච්චර නිවැරදිව ඒ වැරදි දේවල් නැති වැල්වටන ලියන්න බැරි ඔය දිනපොතු ලියන්නේ නැද්ද? ඕපදූපණ ලිව්ව හැකි නේද? වැරදි විදියටත් පොත් ඕන තරම් ලිව්ව හැකි. තමන් හිතන හිතන විදිය ලිව්ව හැකි නේද? වෙනත් අය ලව්වා ලිව්වා තමන්ගේ නම දාගන්නත් පුළුවන් ඕන. එහෙම ලිව්ව හැකි ගොඩක්. නමුත් හැබැයි නේද යම් කිසි පිටුවක් ලිව්වා නම් පෑනෙන් සඳහන් කරන්නේ මොකද්ද? ඒකමයි පොත කියලා. ආයේ දෙසරයක් ලියන්න උනේ නැහැ කියලා. දෙසරයක් හදන්න උනේ නැහැ කියලා. ඉතින් ඒ වගේ එවැනි චර්යාවන් හැදුනේ කොහමද? මං වගේම කෙනෙක්. නේද? ආන් ඒවා මෙනෙහි කරනකොට තමන්ට ඒ පිළිබඳ ලොකු උනන්දුවක් ඇති වෙනවා. ඒකට අන්තිම කාරණාව තමයි තද විමුක්තතාව කියන්නේ දැඩි අදහසක් ඇති කරගන්නවා. මම ප්‍රඥාව දිනු කරගන්නවා. මම ධම්මවිචය සම්බොජ්ජංගය ඇති කරගන්නවා. හරිද? කියලා දැඩි අදහසක් ඇති කරගන්නවා. ඒ අදහසට ඒ පැත්තට නුවණ ඇති කරගන්න මං ගැන නුවණ ඇති කරගන්න ඕනේ කියන අදහසෙන්ම කටයුතු කරනවා. මං ගැන නුවණින් ඒ කියන්නේ මං ගැන අවබෝධ කරගන්න ඕනේ කියලා නැමිච්ච සිතක් ඇතුව කටයුතු කරනවා. හරිද? එතකොට කාරණා හතක් අපි සඳහන් කරා ධම්මවිජය සම්බොජ්ජංගය ඇති කර ගැනීම සඳහා. ඒකත් තමයි පරිපුච්ච කතා කියලා කියන්නේ. ඊළඟට වස්තු විසද කිරියතා කියලා කියන්නේ පරිපුච්ච කතා කියේ ප්‍රශ්න ආදී අසමින් කටයුතු කිරීම. ඊළඟට තමන් පිරිසිදුව ඉතා පිරිසිදුව වාසය කිරීම. ඉන්ද්‍රිය සමත්ත පටිපාදනතා කියවම 3යි. දුප්පඤ්ඤ පුද්ගල පරිවර්ජනතා කියවම 4යි. පඤ්ඤාවන්ත පුද්ගල සේවනතා කියවම 5යි. ගම්බීර ඥානචර්ය පච්චවේක්ෂණතා කියවම 6යි. තද විමුක්තතා කියවම 7යි. මේ හත භාවිතා කරොත් අපිට නිවැරදිව මේ තත්ත්වයටපත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ සඳහා තමන්ගේ අවධානය යොමු කරගෙන කටයුතු කරන්න ඕනේ. අද දවසේත් මේ ධර්ම දේශනාව සඳහා දායකත්වය ලබා දෙමින් තමන්ගේ බාහුව බලය යොදලා පරිහම්බ කරගත් ධනෙ මේ පහදාම් කරලා ධර්ම දානමේ පුණ්‍ය කර්මයක් ලබා දුන්න මේ පින්වන්ත අයට ඒ උතුම් ධර්ම දානමේ පුණ්‍ය කර්මය තමන්ගේම අවබෝධය සඳහාම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති.